ආයුබෝවන් පුංචි දුවේ පුතේ අපේ .lk YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. විරුද්ධ පද opposite terms. safe ආරක්ෂිතයි. dangerous අනතුරුදායකයි. attack ප්‍රහාරය. defense ආරක්ෂක. open විවෘත. close වසන්න. entrance ඇතුල්වීම. exit පිටවීම. delicious රසවත්. awful නීරස. alike සමාන. different අසමාන. soft මෘදු. hard රළු. sour ඇඹුල් රස. sweet පැණි රස. spring වසන්ත ඍතුව. autumn සරත් ඍතුව. build ගොඩනගනවා. destroy විනාශ කරනවා. good luck වාසනාව. bad luck අවාසනාව. healthy සෞඛ්‍ය සම්පන්න. sick රෝගී. black කළු. white සුදු. push තල්ලු කිරීම. pull ඇදීම. over උඩ. under යට. young තරුණ. aged මහලු. noon දහවල්. midnight මධ්‍යම රාත්‍රිය. buy ගැනුම්. sell විකුණුම්. friendly මිත්‍රශීලී. bully හිරිහැර කරන්න. long දිගයි. short කොටයි. new අලුත්. old පරණ. cheap ලාභයි. expensive මිලාදිකයි. master ස්වාමියා. servant සේවකයා. near ළඟ. far දුර. freeze ඝනවීම. melt දියවීම. light ආලෝකය. dark අඳුර.
ඉතින් පුංචි දුවේ පුතේ ආයිමත් අපි මේ වගේ වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් වේවා.